සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාට අද අපි කතා කරන්නේ ඔයා කැමති ඕනම සින්දුවක් කොහොමද ඔයාගේ iPhone එකේ ringtone එකට දාගන්න කියලා. iOS 16 update කරලා තියෙන phone වලට මේක කරන්න ගොඩක් ලේසි. ඒක phone එකෙන්ම කරගන්න පුළුවන්. iOS 16 version එක update කරන්න බැරි phone වලට මේක කරන්න වෙන iTunes සරහා මම අද ඔයාලට ඒ ක්‍රම දෙකම කියලා දෙනවා. අපි ඉස්සෙල්ලාම බලමු iOS 16 update කරන්න බැරි phone වලට මේක කොහොමද කරන්න කියලා. අපි එනං ඉක්මනින්ම යන් video එකට. මුලින්ම ඔයා iTunes වලට යන්න ඕන. iTunes open කරගමු. iTunes open කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපේ data cable එක හරහා අපේ phone එක මේකට connect කරගන්න ඕන. phone එක connect වුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ icon එකක් බලා ගන්න පුළුවන්. අපි මේක click කරලා බලමු. ඔයාලට පේනවා මගේ phone එක මේකට connect වෙලා තියෙන්නේ. අපිට මෙතෙන්දලා අපේ වැඩේ කරගන්න බෑ. අපි මෙතනින් back වෙන්න ඕන. back වුණාට පස්සේ අපිට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් songs කියලා එකක් තියෙනවා. අපි මේක click කරන්න ඕන. දැන් අපි iPhone එකේ ringtone එක විදිහට දාගන්න කැමති සින්දුව තෝරගෙන අපි මේ songs කියන එකට ඇදලා දාගන්න ඕන. ඔයාලට පේනවා ඇති මම තෝරගත්ත සින්දුව මම rename කරලා තියෙන ringtone කියන නමේ. ඒකේ ඉස්සරහින් පෙන්වලා තියෙන මේක time එක විනාඩි 2යි තප්පර 43ක් තියෙනවා. අපිට මෙච්චර වෙලාවක් තියෙන එකක් අපේ ringtone එක විදිහට දාන්න බෑ. අපි මේකින්ද මේක crop කරගන්න ඕන. සින්දුව උඩ right click කරලා මෙතන පහලින් තියෙන song info කියලා එකක් අපි මේක click කරන්න ඕන. ඊට පස්සේ මෙතන අපිට options කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට අපි select කරගත්ත සින්දුවේ ringing tone එකට අවශ්‍ය වෙන කොටස පමණක් අපිට මේකෙන් cut කරගන්න පුළුවන්. අපිට මේක ඉස්සෙල්ලාම මෙතන start කියන එකට tick එකක් දාගන්න ඕන. ඒ වගේම stop කියන එකට අපි මෙතනින් tick එකක් දාගන්න ඕන. අපි දැන් මේක පටන් ගන්න වෙලාවයි end වෙන වෙලාවයි අපි මේකට දෙන්න ඕන. මම මෙතන start එකට දෙන්නේ තප්පර 10. තප්පර 10 ඉඳලා තමයි එතකොට මේ ringing tone එක පටන් ගන්නෙ. ringing tone එක end වෙන වෙලාව විදිහට මම දාන්නේ තප්පර 40. සාමාන්‍යයෙන් තප්පර 30ත් 40ත් අතර තමයි ringing tone එක time එක විදිහට දාන්නේ. අපි select කරගත්ත සින්දුවෙන් crop වෙන්න ඕන time එක මෙතන දාගත්තට පස්සේ අපි මෙතන පහලින් okay කරගන්න ඕන. ඊට පස්සේ අපිට මෙතන උඩින් බලාගන්න පුළුවන් file කියලා එකක් තියෙනවා. අපි මේක click කරන්න ඕන. මේක click කරාට පස්සේ මේක ඇතුළේ පහලට යනකොට තියෙනවා convert කියලා එකක්. ඒක ඇතුළට ගියාට පස්සේ create AAC version කියලා එකක් තියෙනවා. අපි මේක click කරලා අපි අර සින්දුවෙන් තෝරගත්ත තප්පර 30ක කොටස වෙනම කොටසක් විදියට create කරගන්න එක තමයි කරන්නේ. දැන් අපිට බලා ගන්න පුළුවන් අපි අර සින්දුවෙන් select කරගත්ත තප්පර 30ක කොටස වෙනම කොටසක් විදියට මෙතන පෙන්නනවා. අපි දැන් මේක උඩ right click කරන්න ඕන. right click කරාට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් show in windows explorer කියලා එකක්. අපි මේක උඩ click කරන්න ඕන. මෙතන අපිට පෙන්වන්නේ අපි අර සින්දුවෙන් crop කරගත්ත තප්පර 30 කොටස. අපි මේ කොටස දැන් desktop එකට ඇදලා දාගන්න ඕන. දැන් අපි මේ තප්පර 30කට create කරගත්ත මේ කොටසට අදාළ format එක වෙනස් කරන්න ඕන. ඔයාලට පේනවා මේ සින්දුවේ format එක විදිහට තියෙන්නේ M4A කියලා එකක්. අපි මේක M4R කියන format එකට convert කරගන්න ඕන. අපි ඒක හින්දා අපි මේක දාගන්න ඕන format factory එකට. ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් M4R කියලා format එකක් තියෙනවා. අපි මේ format එකට තමයි මේ සින්දුව convert කරන්න ඕන. අපි මේක select කරලා මේ සින්දුව දැන් convert කරගමු. මෙතන උඩින් බලා ගන්න පුළුවන් start කියලා button එකක් තියෙනවා. මේක click කරාට පස්සේ තමයි මේක convert වෙන්න පටන් ගන්නෙ. දැන් අපේ සින්දුව convert වෙලා ඉවරයි. අපිට දැන් desktop එකේ බලා ගන්න පුළුවන් ringing tone කියන නමින්ම වෙන format එකකින් අපේ සින්දුව තියෙනවා. දැන් අපි iTunes click කරලා iTunes එකේ මෙතන පහලින් බලා ගන්න පුළුවන් device කියන එක යටතේ tones කියලා එකක් තියෙනවා. අපි මේක click කරන්න ඕන. දැන් අපි convert කරගත්ත සින්දුව copy කරගන්න ඕන. සින්දුව copy කරගත්තට පස්සේ අපි මේ tones කියන එක උඩ right click කරලා ඒක ඇතුළට paste කරගන්න ඕන. ඔයාලට පේනවා අපි හදපු ringing tone එක දැන් මේකට copy වෙලා තියෙන්නේ. අපි දැන් phone එකට ගිහිල්ලා බලමු මේ ringing tone එක වැඩ කරනවද කියලා. ඉස්සෙල්ලාම යන්න ඕන එක setting වලට. ඊට පස්සේ මෙතන sound and haptics කියලා තියෙනවා. අපි මේක click කරන්න ඕන. පහලින් බලා ගන්න පුළුවන් ringing tone කියලා එකක් තියෙනවා. අපි මේක click කරලා මේක ඇතුළට යන්න ඕන. අපිට මෙතන බලා ගන්න පුළුවන් අපි හදපු ringing tone එක මෙතන තියෙනවා. අපි මේක click කරලා play වෙනවද කියලා බලමු. නුඹරස් බලන්න මම තදින් පස්සේ නෑ අද වෙට වඩා රසයි බහ කඳුරු කිලිමල් නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ අරන් යන දුරේ අකුරු. අපි දැන් බලමු iOS 16 update කරලා තියෙන phone එකට කොහොමද ringing tone එකක් දාගන්නේ කියලා.
අපි ඉස්සල්ලාම ෆෝන් එකේ කැමති සින්තුවක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. දැන් අපි සින්දුව ඩවුන්ලෝඩ් කරගෙන ඉවරයි. දැන් ඇප් ස්ටෝර් එකට යන්න ඕන. ඇප් ස්ටෝර් එකට ගිහින් සර්ච් කරන්න ගරාජ් බෑන්ඩ් කියලා. මේ පළවෙනි ඇප් එක තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් iOS 16 අප්ඩේට් කරලා තියෙන එකට විතරයි. ගරාජ් බෑන්ඩ් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපිට තව ඇප් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. සර්ච් බාර් එකට ගිහින් රින්ගින් ටෝන් මේකර් කියලා සර්ච් කරන්න. මෙතන පළවෙනි ඇප් එක තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඔයා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒ ඇප් එක ඕපන් කරගන්න. ඇප් එක ඕපන් වුණාට පස්සේ ඔයාලට මෙතන පහලින් පේනවා ඇති ප්ලස් මාක් එකක්. මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා මේකට සින්දුවක් ඇඩ් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන මෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත සින්දුව මෙතනට දාගන්න ඕන. ඊට පස්සේ මෙතන ඉම්පෝර්ට් ෆ්‍රොම් ෆයිල් කියලා එකක් තියෙනවා. අපි මේක ක්ලික් කරලා අපි ඩවුන්ලෝඩ් කරගත්ත සින්දුව මෙතනට සිලෙක්ට් කරලා දෙන්න ඕන. අපේ සින්දුව දැන් මෙතනට සිලෙක්ට් වෙලා තියෙන්නේ. අපි අර iTunes එකේ කරපු විදිහට මේ සම්පූර්ණ සින්දුව වෙනුත් අපිට රින්ගින් ටෝන් එකට ගන්න අවශ්‍ය කොටස පමණක් මේකෙන් කපා ගන්න ඕන. අපිට මෙතන බලා ගන්න පුළුවන් ක්ලිප් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අපි මේ ක්ලිප් කියන ඔප්ෂන් එක උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ අපි මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතනදලා අපි අර iTunes එකේ විදිහටම අපේ සින්දුවට ස්ටාර්ට් පොයින්ට් එකක් සහ එන්ඩ් පොයින්ට් එකක් දාගන්න ඕන. ටයිම් එක හදාගත්තට පස්සේ අපි මේක ඩන් කරන්න ඕන. ඔයාලට පේනවා ඇති අපි සින්දුවෙන් සිලෙක්ට් කරගත්ත තප්පර 30ක කොටස වෙනම කොටසක් විදියට මෙතනට සේව් වෙලා තියෙනවා. අපි ඒක උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ අපිට මෙතන මේක් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අපි මේ මේක් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඕපන් වෙන්නේ ගරාජ් බෑන්ඩ් ඇප් එක. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඔයා රින්ගින් ටෝන් මේක ඇප් එකෙන් හදපු ඔයාගේ තප්පර 30 රින්ගින් ටෝන් ක්ලිප් එක ගරාජ් බෑන්ඩ් ඇප් එකටත් ඇවිල්ලා තියෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා රින්ගින් ටෝන් ක්ලිප් එක උඩ තප්පර දෙකක් විතර එක දිගට ප්‍රෙස් කරගෙන ඉන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පහලින් ෂෙයා කියලා ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයා ඒක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට තවත් ඔප්ෂන් තුනක් බලා ගන්න පුළුවන්. මෙතන මැද තියෙන රින්ගින් ටෝන් ඔප්ෂන් එක ඔයා ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාට ඔයා හදපු රින්ගින් ටෝන් එක ඔයා කැමති නමකින් මෙතන සේව් කරගන්න පුළුවන්. සේව් කරගෙන ඔයා මේක එක්ස්පෝර්ට් කරාට පස්සේ ඔයා සෙටින් වලට ගිහිල්ලා බලුවම ඔයාට බලා ගන්න පුළුවන් ඔයා ඒ හදපු රින්ගින් ටෝන් එක ඔයාගේ සවුන්ඩ් ඇන් හැප්ටික් සෙටින් වලට සේව් වෙලා තියෙනවා. අද මගේ වීඩියෝ එකෙන් කතා කරේ ඔයාලා කැමති සින්දුවක් කොහොමද ඔයාගේ iPhone එකේ රින්ගින් ටෝන් එකට දාගන්නේ කියලා. මේ වීඩියෝ එකෙන් ඔයාලගේ දැනුමට තවත් යමක් එකතු වුණා නම් channel එක subscribe කරන්න තමයි කරන්න බා. අදට ගිහින් එන්න සුබ දවසක්.